ಐಬುವನ್ ಎಸ್ಎಲ್ಟಿಯುಕೆ ಯೂಟ್ಯೂಬ್ ಚಾನೆಲ್ ಅಂದಾಜು ಸಾದರೆ ಇಲ್ಲಿಗನ್ ಅದಕ್ಕೆ ಕಥಾಗರು ಹೆನ ಯುಕೆವಲ ತರ್ತುರಗ್ಯನ್ ಹರಿ ಅದಕ್ಕೆ ಕಥಾಗರನ್ನು ಬಲಾಪುರುತ್ತೆ ನೋಡುಗಂತ ಯುಕೆವಲ ನಾಸ್ ಕನೆಕ್ಟಿವಿಟಿ ಓಗಲು ಮತ್ತೆನ್ನು ಬಲಾಪುರುತ್ತೆ ಇನ್ನೋನಂ ಇದು ಬಹುಗೆ ಕಾಲೆ ಗುಲಾ ವಿಡಿಯೋಸ್ ಮೇ ಈ ಗೇಮ್ ಓಗಲಟ ಅರಗಿನ ಆವ ಇದಿ ಮೆತನದಿ ಅದಕ್ಕೆ ಕಥಾಗರನ ಈ ಮಾತುಕಾವ ಯುಕೆ ನರ್ಸಿಂಗ್ ಸಂಬಂಧಿಮ ತಮೈ ಹೆವೈ ಕೊಡ್ಡಕ್ ವೆನ ಹುಡುಕಿಕೆ ಇಂದಲ ನರ್ಸಿಂಗ್ ವಲಟ ಯಾನೇಕ ಗೆನ್ ಇದಿ ಗುಡಕ್ ದಿನ ಕಹಪು ಮಾತುಕಾವತ್ ಮೇಕ ಏ ತಮೈ ಯುಕೆವಲ ಮೇವೆನ ಪಟ ಓಗಲು ಕ್ಯಾವರ್ಕ ಕನೆಕ್ಟಿವಿಟಿ ಅದ ಕ್ಯಾವ ಕೊನ್ನೋನ ಮಾಲ ಕೊಹಮದ ಯುಕೆ ನರ್ಸ್ ಕನೆಕ್ಟ್ ಬಾಟ ಪತ್ವೆನಿ ಕೇಲ hari ini ada video itu, ini karena pengen bicara kamu. Kudan dina dina gatel loh, meteri nggak terlalu baik kila, mau hitam. Eh nak, mata kerma channel itu subscribe karena video di mana ambil like dan negatif kalau dia kan. Eh nak, aku ada orang kamu. Boleh memang kata kalian nang yoke wala kalian nas kini kita dengan orang mukulan tawasan badan dewa kipi akti no. Ikat kemai ogol lo langkawi nasi kausin lek tola register wala inna nas kini pinon. Ekerne, ogollo Sri Lanka Nursing Council leke registered nurse kene bawata patwela innone e wage ma thamai ogolanta ekadi ogolanta awashana verification ganna puluwankama tiyennawa. Mokada Lankawen ogolanta verification ekak UK indala karaganna kiyala puttak gatalu tiyenawa. Itin me wenakota oyala UK walata yawathwa kene kidiyata gihilla inne. Oyalage process ekin kotasak karala nan godak loku aasiyak thiyenawa. Eka matak karala inne. Ema nevey nan karaganna puluwan. Habai poddak ekena mahansi wenna ne. Nursing Council එකේ ගෙන මේ verification මේ standing නරඹනවා වගේ දේවල් ගොඩක් ගන්න තියෙනවා. ඒවට ටිකක් මහන්සි වෙන්න සිද්ධ වෙනවා. හරි. එතකොට දැන් ඔයගොල්ලෝගේ UK යන්න කලින් ලංකාවේදී මේ process එක සම්පූර්ණයෙන්ම ඉවර කරනවා. ඒ කියන්නේ NC portal එක හදලා ඔයගොල්ලෝ ඒකේ ප්‍රධාන කොටස් ටික අවසන් කරගෙන නම් verification එක කරගෙන නම් ඔයගොල්ලෝ UK ගිහලා තියෙනවා. මම මේ කතා කරන දේවල් ඔයගොල්ලන්ට ඉතාමත් ලේසියෙන් අවසන් කරගන්න පුළුවන්. හරි. දැන් අපි බලමු ඔයාලා UK වල ඔන්න දැන් care worker කෙනෙක් ඉන්නේ. ඒ කියන්නේ health care assistant කෙනෙක් ඉන්නවා. දැන් senior care කෙනෙක් Mengizinkan orang lain untuk naik naik pulau. Jadi orang itu balap perutnya tiada yang mana nurse kini bawa paten. Kita goda nurse lah tamai mengizinkan kerja kita orang UK orang itu gila ini, wajib pura ini nurse lah tamai gila ini. Jadi ini saya kalau gila nurse kini pernah balap perutnya namun terpaksa ini kalau isi bisa ini dengan ini kalau sah semua ini. Jadi ini betulnya ini kalau orang itu tamai apa ini dengan kohon ini khusus ini serat kerjaan ini. Betulnya ini apa ini jatuh tuh kalau dana mengambil mukia kena kita orang itu UK orang nurse kini bawa paten. Karena mau kaling kibu deh walau tamat terapa, ini language cerita wajib karena qualification nengak pin. Macam ini OET kin exam, macam ini tentang IELTS kin exam, macam tamai sama ini mau kalau jam ini di exam ini lah dilatih. Jadi itu ini kamu tidak mau kalau terangan pula. Jadi macam ini ogol lo, ini exam kerala, lakon mati nih sah ogol lo kaya apa dia. Macam ini ogol lo ntar option nengak pin jadi jangan pulang kerana dia tiri. Mama koyla balap video walau kita tiri. Kasama paham kau lagi aduat tiri. Ada, ini employer reference kira option nengak tiri. मैंने में employer reference की option नहीं था रहा वाला कि language जेकर आप वो करने नहीं तो वाला टा NMC ये बता register करने है किया होती है ना मुकादमे में किया मैं जने जाते रहे में किया नहीं वो गलो क्या बोलते हो किरक भी देते full time को part time तो गोटा किरक कहाँ ना जाता मैं यार door to door वगैरह नहीं बता अवस्था होती है ना देखिए एक किसी का तो अन्य है full time हरी part time हरी वो गलो करना दे वाला करना रखिया हुआ අවුරුද්දක කාලයක් එකම එම්ප්ලොයි කෙනෙක් ගාව. ඒ කියන්නේ ABC කියලා අපි කම්පැනියක් ගත්තොත් එහෙම මේ කම්පැනි ඔයා අවුරුද්දක් කියාබක කෙනෙක් විදිහට වැඩ කරොත් ඔයාලට හැකියාව තියෙනවා තමන්ගේ ආයතනයෙන් මැනේජර් කෙනෙක් කරා හෝ කොහොමද ඔයාලට එම්ප්ලොයර් රෙෆරන්ස් එකක් ලබා ගන්න. මේ එම්ප්ලොයර් රෙෆරන්ස් එක බේස් කරලා ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේ NMC පෝටල් එකේ ඔයාලට මතකයි ඔයාලා ලැන්ග්වේජ් එකකට අදාළ වෙන සර්ටිෆිකේට් අප්ලෝඩ් කරන්න තියෙනවා ඩිටේල්ස් දාන්න තියෙනවා. අන්න ඒ කොටස කියනවා එම්ප්ලොයර් රෙෆරන්ස් කියලා කොටසක්. ඉතින් මේක අප්ඩේට් එකකින් ආපු දෙයක්. ඉතින් මේ අප්ඩේට් එක ගොඩක් ලොකු දෙයක්. ඉතින් ඒක නිසා මේ ලැබිලා තියෙන රෙෆරන්ස් කියලා ඔප්ෂන් එක ඔයාලට යූස් කරන්න කියලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඒගොල්ලෝ NMC එකෙන් ඒක චෙක් කරලා ඒගොල්ලෝ ලබා දෙනවා සර්ටිෆිකේට් එකක්. ඔයාලට මේ රීඩින්, ලිස්නින්, ස්පීකින්, රයිටින් කියන කොටස් වලට එම්ප්ලොයර් රෙෆරන්ස් එකක් කරලා ඒක හැකියාව දීලා තියෙනවා කියලා. ඒක නිසා ඔයාලට ඒ හරහා NMC ප්‍රොසෙස් එක කරගෙන ඔයාලා ඊළඟ ස්ටෙප් එක විදිහට ඔස්කී එකට යන්න හැකියාවක් තියෙනවා. මතක් කරන්න ඕනේ ඔයගොල්ලන්ට දැන් ඔයාලා ජොයින් වෙන්නේ ඇත්තටම දැන් අර සාමාන්‍ය ප්‍රොසෙස් එක හරහා නෙමෙයි. ඒක නිසා ඔයගොල්ලන්ට ගොඩක් වෙලාවට ප්‍රයිවට් ඔස්කී කරන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ ඔයාලට සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ලංකාවේ ඉඳලා යන නර්ස් කෙනෙක් නම් එයාට ඔස්කී කියන එක හොස්පිටල් එකකින් ප්‍රොවයිඩ් කරනවා. ඒකට පේමන්ට් එක කරනවා පළවෙනි ඔස්කී එක සඳහා. ඔයගොල්ලෝ ඔස්කී ෆේලුම තමයි අතින් ගුවන් වෙන්නේ. හැබැයි ඔයගොල්ලෝ කියාවත් කෙනෙක් විදිහට ඉඳලා නර්ස් කෙනෙක් විදිහට ජොයින් වෙනකොට ඔයාලට ඔස්කී කියන දේ වෙනම ප්‍රයිවට් කෝචින් ගිහිල්ලා ප්‍රැක්ටිස් කරලා ඒ විදිහට ඔයගොල්ලන්ට ඔස්කී සමත් වෙන්න සිද්ධ වෙනවා. මොකද දැන් මම මෙතනදී අනිවාර්යයෙන්ම මේක මතක් කරන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා ලංකාවේ ඉඳලා නර්ස් කෙනෙක් විදිහට ඒජන්ට්ලා සම්බන්ධ කරගෙන ඔයගොල්ලෝ ඉතාම ස්මූත් විදිහට මේක දේ කරන්න පුළුවන්. ඒ වගේම ජොබ් එකක් ලබා ගැනීම ප්‍රතිශතය. ඒ කියන්නේ
කියන්නේ වේකන්සී එකක් හොයාගන්න පුළුවන් ප්‍රතිශතය ටිකක් ඉහළයි. ඔයගොල්ලෝ UK වල ඉඳලා නර්ස් කෙනෙක් විදිහට මාරු වෙන්න හදනකොට ටිකක් හොයාගන්න ප්‍රමාණය, ඒ කියන්නේ වලට NHS එකේ වගේ ජොබ් එකක් ලබා ගන්න තියෙන අවස්ථාව ටිකක් අඩුයි කියලා තමයි දැනගන්න ලැබෙන්නේ. ඒ වගේම තමයි ගොඩක් දෙනෙක් NHS එකට නැතුව මේ විදිහට එන අය ප්‍රයිවට් සෙක්ටර් එකට ජොයින් වෙනවා. ඒක ගොඩක් ලොකු සැලරි එකකට උනත් යන්න පුළුවන්. ඒකත් මතක් කරන්න ඕනේ. මොකද NHS එකේ සැලරි එකට වඩා ටිකක් වැඩි සැලරි එකක් ඔයගලන්ට ප්‍රයිවට් සෙක්ටර් එකෙන් බලා ගන්න පුළුවන්. හැබැයි බෙනිෆිට් වලින් ගත්තහම NHS එකේ තමයි වැඩිපුර බෙනිෆිට් තියෙන්නේ. ඔයගලන්ට දවස් 3ක් වගේ තමයි වැඩ කරන්න තියෙන්නේ UK වල නර්ස් කෙනෙක් විදිහට. ඉතින් දවස් 3ක් සතියේ වැඩ කරනවා කියලා කියන්නේ ගොඩක් හොඳ අවස්ථාවක්. ඒයි ඔයාලට දවස් 5ක් 6ක් විතර ප්‍රයිවට් සෙක්ටර් එකේ වැඩ කරන්න සිද්ධ වෙනවා. ඒකත් මතක් කරගන්න ඕනේ. කොහොමද දැන් ඔන්න ඔබට බලාපොරොත්තු වෙන දේ මම මෙතනදි කියලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ UK වල කෑවක කෙනෙක් විදිහට වැඩ කරනවා නම් ෆුල් ටයිම් අවුරුද්ද කාලයක් එකම එම්ප්ලොයර් කෙනෙක් කරා වැඩ කරොත් එහෙනම් ඔයාලට පුළුවන් එම්ප්ලොයර් රෙෆරන්ස් කෙනෙක් ලබා ගන්න. ඒක ලබා ගන්න ඔයගලන්ට ඔයාගේ එම්ප්ලොයර් එක හොඳට හිතවත් වෙන්න. ඒ කියන්නේ මේ වෙනම මොනවත් හිතවත් කම් නෙමෙයි. ඔයගලන්ට ඔයාලගේ වැඩ තුලින් ඉන්නවා කරන ඩියුටි එක මගින් එයා හොඳ ඔයාගෙන පැහැදීමක් තියෙන්න ඕනේ. ඔයාව රෙෆරන්ස් කරන්න නම් ඔයාට හොඳ සපෝට් කරන්න පුළුවන්, ඔයාට හොඳ ඩිවල් කරගෙන මැනේජ් කරගන්න පුළුවන් හොඳ කමියුනිකේෂන් එකක් ඔයාට තියෙනවා කියලා ඒ අදාළ එම්ප්ලොයර්ට තේරෙනවා නම් තමයි ඔයාට රෙෆරන්ස් එකක් ලබා දෙන්නේ. මොකද එතනත් ගැටලු වෙච්ච ගොඩක් දෙනෙක් මට මැසේජ් කරලා තිබුණා රෙෆරන්ස් ගන්න ඒකම කැමති නැහැ කියලා. ඒකට හේතුව වෙන්නේ ඔයා පිළිබඳව යම් අවබෝධයක් යාල්ක තියෙන්න ඕනේ ඔයාට මේ දේ ලබා දෙන්න නම්. ඒක නිසා ඔයගොල්ලෝ අවුරුද්දක කාලයක් වැඩ කරනකොට ආයතනයක හොඳ සුවදතාවයක් තියාගන්න, ආයතනයක පස්ස දාගන්න එපා. මොකද එයාලගේ තමයි වැඩ කරස ගන්න තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලා කරන්න ඩියුටි එක නිවැරදිව හරි ලස්සනට මේ වැඩේ අඩුපාඩු නැතුව කරන්න. එතකොට ඔයාගේ තියෙන පැහැදීමත් එක්ක ඒගොල්ලෝ අනිවාර්යෙන්ම ඔයාලට අවුරුද්දක කාලෙක රෙෆරන්ස් ලබා දෙනවා. ඒ වගේම තමයි තවත් දෙයක් මතක් කරන්න ඕගොල්ලන්ට NHS වලටම යන්න කියලා නැහැ. මොකද කලින් ඔයගොල්ලෝ ප්‍රයිවට් සෙක්ටර් එකට යන්න පුළුවන්. විශේෂයෙන්ම ගොඩක් කෙයා හෝම්ස් වල වැඩ කරන කෙයා හෝම් එක නම් ඒ කෙයා හෝම් එකෙත් නර්සස් ලා ඉන්නවා. ඉතින් ඔයාලට ඕන නම් මේ විදිහට යන්න පුළුවන්. ඔයාලට තමන්ගේ ආයතනයේම නර්ස් කෙනෙක් විදිහට ජොයින් වෙන්න පුළුවන්. ඒකට ඒත් ඔයා රෙජිස්ටර්ඩ් නර්ස් කෙනෙක්ම තමයි. ඉතින් මේ ඔප්ෂන් එකත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැතිනම් ඔයාලට රෙෆරන්ස් අවශ්‍ය නැත්නම් ඔයාලට පුළුවන් කෙලින්ම IELTS හරි OJT හරි කරලා දන්නවා ඔයගොල්ලෝ ඩිසයිඩ් බෑන්ඩ් එක මොකක්ද කියලා. ඒ කියන්නේ IELTS කරනවා නම් ඔයගොල්ලෝ reading listening speaking කියන දේවල් වලට 7, ඒ වගේම writing වලට 6.5 ඔයගලන්ට අවශ්‍ය වෙනවා. OJT කරනවා නම් reading listening speaking කියන දේවල් වලට B වගේම ඔයගලන්ට writing කියන එකට C+ එකක් වශයෙන් අවශ්‍ය වෙනවා. ඉතින් ওই විදිහට ඔයගලට ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගලට exam දෙකක් ක්ලබ් කරන්න හැකියාව තියෙනවා. ක්ලබ් කරනවා නම් ඔයගලන්ට ඔයාලට හැකියාව තියෙනවා reading listening ඒ වගේම speaking කියන දේවල් වලට 6.5, ඒ වගේම තමයි writing වලට 6 දක්වා වෙනකන් ක්ලබ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ පිළිබඳව මම වෙනම වීඩියෝ කරලා දෙනවා කොහොමද ක්ලබ් කරන්නේ, කොහොමද මේ result එක සම්බන්ධයෙන්. ඒක නිසා ආය ආය කතා කරන්න යන්නේ නැහැ. අපි මේ වීඩියෝ එකේ මේ ටිකම කලින් අපි කතා කරලා අවසන් කරමු. ඔයාලා බලන් කලින් මම මේ කියන දේවල් ටික වීඩියෝ සමන තරම් දාලා තියෙනවා මගේ වීඩියෝ එකට ගියාම UK nursing කියන එක වගේම UK කියාවත් මේ දේවල් සම්බන්ධ වෙන playlist දාලා දෙනවා. ඒවා බලන්න පුළුවන්. එහෙනම් ඉතින් මම හිතනවා පැහැදිලි වෙයි කියලා ගොඩක් දෙනෙක් UK වල කියාවත් කෙනෙක් විදිහට ඉඳලා මේ nursing යන බලාපොරොත්තු නැත මේ අදහස නැත්නම් මම පැහැදිලි වෙන්න ඇති කියලා හිතනවා. මම දැනගන්න මම කලින් කිව්වේ ඔයගොල්ලෝ ලංකාවේ registered nurse කෙනෙක් වෙන්න ඕනේ. UK වලත් nurse කෙනෙක් වෙන්න නම් ඉතින් කියාවක වල වැඩ කර පළියට ඔයගොල්ලන්ට nurse කෙනෙක් වෙන්න බෑ. එහෙමනම් ඔයගොල්ලන්ට සිද්ධ වෙනවා ඔයාලට ඒ qualification නැතිනම් කියාවක වල වැඩ කරන ගමන් ඔයාලට nursing degree එකක් කරන්න ඊට පස්සේ ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන්. එහෙම නැතුව අර ලංකාවේ ඔයගොල්ලෝ කියාවක course එකක් කරලා UK වල කියාවක වැඩ කරන කෙනෙක් නම් ඔයාලට එහෙම nursing යන්න බෑ. මේක මතක තියාගන්න. අනිවාර්යයෙන්ම ලංකාවේ nurse කෙනෙක් වෙලා හිටපු කෙනෙක් තමයි ඒ අවස්ථාව තියෙන්නේ. ඒ වගේම තමයි නැවත වතාවක් මතක් කරනවා ඔයගොල්ලෝ ලංකාවෙන් නැති ප්‍රොසෙස් එක කරගෙන ගියම කෙනෙක් නම් කියන්නේ NMC ප්‍රොසෙස් එක යන්තම් අක්කුවර කරලා ඔයාලා වෙරිෆිකේෂන් අවසන් කරලා ගියු කෙනෙක් නම් ගොඩක් පහසුයි මේ වැඩේ කරගන්න. නැත්නම් අලුත් දේ ඉඳලා කරගන්න කිව්වොත් කාලයක් ගත වෙනවා. එහෙනම් ඉතින් අද වීඩියෝ එක අවසන් කරනවා. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. සුබ දවසක් හැම වෙලාවෙම අපි වීඩියෝ එකෙන් සම්බන්ධ වෙනවා.